Welcome to Chef THADI'S CUISINE. ඉතින් හැමදාම වගේ අද මම ඔයාලට සුපිරිම රෙසිපි එකක් අරගෙන ආවා. අද ඇත්තටම කෑමක් නෙමෙයි තියෙන්නේ බීමක්. ඔයාලා මාරම ආස කරන බීමක්. අද මම හදන්න යන්නේ ice Milo එකක් සහ ice chocolate එකක්. ඉතින් කීරවට කටට කෙලවනවා ice Milo ice chocolate. මේ දවස්වල මාර රසනේ දවල්ට වගේ බොන්න සුපිරිම බීමක්. ඉතින් අපි බලමු කොහොමද ඉස්සෙල්ලාම ice chocolate එකක් හදාගන්නේ කියලා. ඉතින් අපිට මේකට අවශ්‍ය වෙනවා fresh milk, chocolate ganache එක, එහෙම නැත්නම් chocolate syrup එක, සීනි ටිකක්, ඒ වගේම chocolate ice cream සහ cocoa powder. ඔයාලා cake icing වලට හදන්න තියෙන cocoa powder. අපිට ලුණු ඉතා ස්වල්ප ප්‍රමාණයක් අවශ්‍ය වෙන ලුණු ice කැර ටිකක්. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ice chocolate එක හදාගන්නේ කියලා. මේ විදිහට blender එක අරගෙන අපි ඉස්සෙල්ලාම මේකට දාගන්නවා සීනි තේ හැඳි 3ක්, cocoa powder. අපි cocoa powder දානවා මේස හැන්දක්. මෙතන මම මේස හැන්දක් අරන් තිනවා cocoa powder. ඊට පස්සේ අපි මේකට දානවා එක ice cream cup එකක්. ඒ කියන්නේ chocolate ice cream cup එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා ice cream කරනවා නම් scoop එකක් විතර. ඒ වගේම chocolate ganache එකේ මේස හැන්දි ටිකක් මේකට දාගන්න. දැන් අතරම ගොඩ ඔයාලට මේක දැන් මට මේ જાති තුනම තියෙනවා. ඒ හින්දා තමයි මම මෙතන ice cream එකයි, cocoa powder එකයි, ඒ වගේම chocolate ganache එකයි තුනම දාගත්තේ. ඔයාලට chocolate ganache එක නැත්තම්, ඒ වගේම cocoa powder නැත්තම් මේ වගේ ice cream cup දෙකක් දාලා මේක හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ganache තියෙනවා නම් ganache මේ සඳි තුනක් දාලා ඔයාලට මේ juice එක හදාගන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට cocoa powder තියෙනවා නම් cocoa powder මේ සඳි දෙකමාරක් දාලා ඔයාලට මේ juice එක හදාගන්න පුළුවන්. ඒ වගේම ලුණු චූට්ටක්, ඒ කියන්නේ ලුණු පිංච් එකක් විතර, මෙන්න මෙච්චරක් විතර ලුණු චුට්ටක් මේකට දාගන්නවා. ඊට පස්සේ fresh milk, ice කැට ටිකක් ඉවරගන්න. මේක හොඳ සීතල වෙන තරමට තමයි මේකේ මාරම රසක් තියෙන්නේ. අපි හදන්නේ ice chocolate. ice chocolate ice වගේ තියෙන්න ඕනේ. blender එකට දාලා ඉවරයි. ඊට පස්සේ මේක අරගෙන ඩිසයින් එකක් දාපු එකක් තියෙනවා. ඊට මෙන්න මේ විදිහට අපි හදාගත්ත ice chocolate එක. මෙන්න මේ විදිහට අපි එකට දාගන්න. මේ whip cream එකක් අරගෙන Signal. Okay. Chocolate caramel. මෙන්න මේ වගේ රසම රස ice chocolate එකක් හදාගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද ice Milo එකක් හදාගන්නේ කියලා. මේකත් හරිම ලේසි, හරිම පහසුයි. ඔයාලට මේ ice Milo එක හදන්න අවශ්‍ය වෙනවා සාමාන්‍ය කඩේ තියෙන Milo sachet packets දෙකක්. අපිට අවශ්‍ය වෙනවා එක ice Milo එකකට. අපිට සීනි ටිකක් සහ fresh milk ටිකක් සහ ice ටිකක් විතරයි අපිට මේ ice Milo එක හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ රසම රස ice Milo එක හදාගන්නේ කියලා. මේ විදිහට අපි ගන්නවා blender එක දාගන්නවා අපේ එක Milo sachet packet එක. මේ විදිහට Milo packets දෙකක් අපි පාවිච්චි කරනවා. ඒක සීනි තේ හැඳි 4ක් පාවිච්චි කරන්න ඕනේ. තේ හැඳි 4ක්. ice කැට දාගන්නවා. ඊට පස්සේ fresh milk එක අරගෙන මේකට අවශ්‍ය තරම් ඉතින් අපි මෙන්න මේ විදිහට තමයි
රසම රස අයිස් මයිලෝ එකක් හදාගන්නේ. ඉතින් ඔයාලා දැක්කා අයිස් චොක්ලට් එකක් හදන විදිහ සහ මේ අපි හදපු අයිස් මයිලෝ එක හදන විදිහ. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් රාශියක් බලන්න subscribe කරන්න මගේ channel එක. යාළුවොත් එක්ක share කරගන්න, like කරන්න. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ගිහින් එන්න මේ දවස්වල කොරෝනා හින්දා පරිස්සමින් ගෙවල් වල